Hi guys, welcome back to my channel. අද වීඩියෝ එකෙන් මම ඔයගලන්ට කරලා පෙන්නන්නේ ගෙදරදීම කොහොමද මම මගේ කොණ්ඩේ trim කරගන්නේ කියලා. පොඩක් face framing layers චුට්ටකුත් දාලා කොහොමද ලේසියෙන් ගෙදරින්ම කොණ්ඩේ trim කරන්න විදිය තමයි පෙන්නන්නේ. ඒක බලන්න කැමති නම් please keep on watching. වීඩියෝ එක පටන් ගන්න ඉස්සෙල්ලා මගේ channel එකට subscribe කරලා ඉන්න. මාව Instagram වල follow කරන්න @Rochelle Wick. ඉස්සෙල්ලාම කරන්න ඕනේ කොණ්ඩේ හොඳට brush කරන්න. මොනත් knots තියන්න එපා. එහෙම තිබ්බොත් හරියට කැපෙන්නේ නැහැ. ඊට පස්සේ මම මැදින් තමයි බෙදන්නේ මගේ කොණ්ඩේ. side එකෙන් නම් ඔයගොල්ලෝ ඒ විදියට එහෙම කරන්න. වුණාට මේ ස්ටයිල් එක හරියන්නේ මැදින් කරොත් තමයි ගොඩක්ම වෙලාවට මම හිතන විදියට. ඉස්සලම face framing layers ටික තමයි දැන් මේ විදියට මම කපන්නේ. කොණ්ඩේ section දෙකකට වෙන් කරලා පළවෙනි ඉස්සරහ තියෙන ටිකේ විතරයි මම layers කපන්නේ. face එක frame වෙන විදියටයි කරන්නේ. මම කරන්නේ මේ විදියට දිග කොම්බ එකක් අරගෙන ඒකට කොණ්ඩේ දාලා මේ විදියට point cutting technique එකෙන් තමයි කපන්නේ. කෙලින්ම කපන්න එපා. එතකොට blunt cut එකක් එන්නේ. It just doesn't look very nice. point cut කරාම හොඳට ලස්සන blend වෙච්ච වගේ look එකක් තමයි එන්නේ. එහෙම කරාම ගොඩක් length එකත් අඩු වෙන්නේ නැහැ. You can still maintain your desired length. ඉතින් මම මේ විදියට ඉස්සරහ front facing layers ටික කරනවා 3 පාරක් විතර. ඒ හැම පාරම චුට්ටක් වැඩියෙන් වගේ කොණ්ඩේ අරගන්න. දැන් එක පැත්තක් කරලා ඉවරයි. ඊට පස්සේ අනිත් පැත්තට ගිහිල්ලා එකම ඒ දේම තමයි කරන්නේ. මේ විදියට මම trim කරන්නේ අද cut එකක් නෙමෙයි කරන්නේ. මේක already මම කරලා තියෙන එක චුට්ටක් maintain කරන්න පොඩ්ඩයි මම trim කරන්නේ මේ විදියට. ඉතින් ඉස්සෙල්ලාම කිව්වා වගේ මේක face framing layers වල I'm gonna work on it maybe like 2 or 3 times just to make sure you get all of the hair. Again මේ ඉස්සරහ layers ටික විතරයි මම කපන්නේ. මම පිටිපස්සට මගේ දැනට තියෙන hair style එකේ මම මොනත් layers නැහැ. ඔක්කොම එක ටිකක් straight basic cut එකක් තමයි තියෙන්නේ. ඊට පස්සේ මම අනිත් පැත්තට චුට්ටක් ආයි එනවා just to make sure the layers are even on both sides. ඊට පස්සේ මම පිටිපස්ස කොණ්ඩෙත් අරගෙන layers කපන්නේ නැහැ. මම පොඩක් sections අරගෙන චුට්ටක් trim කරනවා. Again point cutting technique එක තමයි කරන්නේ. කෙලින්ම කපන්නේ නැහැ. අනිත් එක මට කියන්න ඕනේ කොණ්ඩේ කපනවා නම් තමන්ගෙම හොඳ කතුරක් තියනවා නම් තමයි හොඳ. නැත්තම් හරියට කපන්න බෑ. මම dry cutting එකක් අද කරන්නේ. මොකද මම ගොඩක් length එක අයින් කරන්නේත් නැහැ. මට lazy dry වලින් කරනකොට wet කරලා කරනකොට lazy කපන්න ඒ වුණාට length එක එහෙම assess කරන්න බෑ. ඒ හින්දා චුට්ටක් පරිස්සමෙන් කරන්න. ඔයගොල්ලෝ පළවෙනි පාරට කොණ්ඩේ කපනවා නම් wet කරලා කපනකොට වැඩියෙන් කැපෙන්න පුළුවන්. අපිට හරියට පේන්න බැරි හින්දා. ඉතින් මම ඉස්සරහ පොඩි section එකක් අරගෙන චුට්ටක් bangs වගේ කැපුවා. ඉතින් මේක තමයි final look එක. I hope you guys enjoyed this video. When I have any questions තියනවා නම් comment කරලා කියන්න. Also let me know what other videos you would like to see. Thank you for watching and I will see you guys next time.